රටේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් සම්බන්ධයෙන් යම්කිසි කනගාටුදායක තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා අපි වැඩ කරන ජනබලයේ වෘත්ති සමිති ව්‍යාපාරයේ විදිහට අපි අදහස් කරනවා මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම වෘත්ති සමිති විදිහට අපේ අදහස් ප්‍රකාශ කරන්න. ඒ වගේම අපි ඒ බාධාවන්ට ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන්ට කරන තර්ජනයන්ට එරෙහිව වෘත්ති සමිති ව්‍යාපාරයේ විදිහට පෙනී හිටිනවා කියන කාරණාව රජයට ජනාධිපතිවරයාට සහ අනිකුත් ඒකට අදාළ බලධාරීන්ට දැනුවත් කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා තමයි අද අපි මූලික වශයෙන් ප්‍රවෘත්ති සාකච්ඡාවක් තියන්නේ. මේ සම්බන්ධයෙන් වැඩ කරන ජනබලය බලාපොරොත්තු වෙනවා ලැබෙන සතියේ රැස් වෙලා මෙවැනි කරුණු සම්බන්ධයෙන් විධිමත්ව කටයුතු කිරීම සඳහා වෘත්ති සමිති ක්‍රියාමාර්ග දක්වා යන ක්‍රියාවලියක් විරෝධතා ව්‍යාපාරයක් ආරම්භ කරන්නට. ඒ අනුව අපි දැක්ක පහුගිය සතියේ විශේෂයෙන්ම මේ අවුරුදු සතිය තුල අපි මේ රටේ පාරිභෝගික අයිතිය වෙනුවෙන් කිසියම් හෝ හඬක් නැගුවා නම් ඒ හඬ ප්‍රධාන වශයෙන්ම නගපු සහෝදරයෙක් වන අශේල සම්පත් සහෝදරයව රිමාන්ඩ් බන්ධනාගාර ගත කරනවා. විශේෂයෙන්ම ලංකාවේ බොහෝ අයට වෘත්ති සමිති තියෙනවා, බොහෝ අයට සංවිධාන තියෙනවා, බොහෝ අයට දේශපාලන පක්ෂ තියෙනවා. නමුත් පාරිභෝගිකයන් සඳහා අවාසනාවකට මේ රටේ වෘත්ති සමිතියක්වත් දේශපාලන පක්ෂයක්වත් ඓතිවාසිකම් ඉල්ලන්න තැනක්වත් නැහැ. අපි දකිනවා රෝගීන් ගත්තත් ඒ රෝගීන්ගේ ඓතිවාසිකම් දවසින් දවස කප්පාදුවට ලක් වෙනවා. අනිත් ශේෂ්ත්‍රයන්ගේ ගත්තත් එහෙමයි. එම ඓතිවාසිකම් තියෙනවද කියලා දන්නේත් නැහැ. ඉතින් මේවැනි තත්ත්වයක් තියෙන රටක් ඇතුලේ අපි අශේල සම්පත් වැනි කණ්ඩායම් එකතු වෙලා පාරිභෝගිකයන්ට සිද්ධ වෙන අසාධාරණයන්, පාරිභෝගිකයන් ලක් වෙන මෙවැනි කටයුතු සම්බන්ධයෙන් හෙළිදරව් කිරීම ගණනාවක් කරලා තිනවා. අපි විශ්වාස කරනවා ඒක ජන සමාජයේ දැනුවත් කරන්නත් මේ ගසා කෑම් හුරා කෑම් නවත්තන්නටත් ඒවා ඇතුලේ තියෙන දූෂණ වංචා හෙළිදරව් කරන්නටත් පාරිභෝගිකයන්ගේ අයිතිවාසිකම් රකින්නටත් වැදගත් වෙනවා කියලා. එතකොට මේ මූලික කාරණාව පදනම් කරගෙන වැඩ කරන ජනබලය අපි විශ්වාස කරනවා මේ තර්ජනය කරන්නේ ඒ අයිතිවාසිකම් වෙනුවෙන් හඬ නගන, ඒ වගේම තමන්ගේ අදහස් ප්‍රකාශ කිරීමට තියෙන ප්‍රජාතන්ත්‍රීය අයිතිය පිළිබඳව තැකීමක් නොකරන රජයේ ඇමතිවරුන්ගේ මැදිහත් වීමෙන් කියලා අපි විශ්වාස කරනවා. මොකද මේ අත්අඩංගුවට ගැනීම අපිට තවමත් පැහැදිලි නෑ මොන කාරණාවක් නිසා අත්අඩංගුව ගන්නවද කියලා. නමුත් අපි දන්නා තරමින් අත්අඩංගුවට ගන්නට පෙර ඔහු අත්අඩංගුවට ගන්න බවට තර්ජනය කිරීම කරලා තිබ්බා, තර්ජන නිකුත් වෙලා තිබ්බා. ඒ තර්ජන ඔස්සේ තමයි මේ අත්අඩංගුවට ගැනීම වෙන්නේ. එතකොට අපිට පේනෙන්නට තියෙන්නේ මේ නීතියට අනුව මේ කටයුත්ත සිද්ධ වුණාට වඩා නීතිය යම් ආකාරයකින් යොදවා ගැනීමක් මේ කටයුත්තේදී සිද්ධ වෙලා තියෙනවා. නීතිය තමන්ට අවශ්‍ය පරිදි යොදා ගැනීමක් සිද්ධ වෙලා තියෙනවා. ඒ කාරණාව ගත්තහම මේක බොහොම භයානකයි. මොකද කෙනෙක් පිළිබඳව ගැටලුවක් ඇති කරගෙන ඊට පස්සේ ඔවුන් අත්අඩංගුවට ගැනීමට කරුණු හොයලා ඒ කරුණු ඔස්සේ අත්අඩංගුවට ගැනීම කියන එක නීත්‍යානුකූල රටක හොඳ ආදර්ශයක් නෙවෙයි. අපි පුද්ගලයෙක්ව අත්අඩංගුවට ගන්නවා නම් වරදක් විදිහට ඒ අත්අඩංගුවට ගන්නා වූ කාරණාව ඒ කාරණාව මත මේ අත්අඩංගුවට ගැනීමේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. නමුත් අද අපිට පේනවා මේ ක්‍රියාවලිය සිද්ධ වෙලා තියෙන්නේ ආපස්සට අනිත් පැත්තට. ඒ තමයි අත්අඩංගුවට ගන්න ඕනේ කියලා කලින් තීරණය කළා ඊට පස්සේ හේතුවක් හොයන එක. ඉතින් මේක අපි හැමෝටම තර්ජනයක්. මේක ප්‍රජාතන්ත්‍රවාදීව මේ රටේ හඬ නගන හැමෝටම තර්ජනයක්. මේක ඇත්ත කතා කරන්නට කරන තර්ජනයක්. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා මෙවැනි ක්‍රියාවලිය හරහා රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ බරපතල විදිහට හානි වෙනවා. ඒ නිසා අශේල සම්පත් සහෝදරයව අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් නැවත කල්පනා කරන්න විශේෂම බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයාට තමයි මේ චෝදනාව එල්ල වෙන්නේ. ඒ නිසා බන්දුල ගුණවර්ධන අමාත්‍යවරයා දේශපාලනිකව මේ සම්බන්ධයෙන් මැදිහත් විය යුතුයි. ඔහුගේ මේ අත්අඩංගුවට ගැනීමේ ක්‍රියාවලිය මේ ආකාරයෙන් සිද්ධ වුණොත් මේ රටේ නීතිය වරද විදිහට පාවිච්චි කරා කියන තත්ත්වය අපිට පිළිගන්නට වෙනවා. Breaking.lk